ඉලෙක්ට්‍රිසිටි බිල් එක අඩු කරගෙන අයිස් බොක්ස් එකක් වගේ කූල් රූම් එකක් ඕනේද? අපි අද ඉන්නේ LG Cool Town එකේ. මේක සාමාන්‍ය AC display එකක් නෙවෙයි. K-drama vibe එකක් තියෙන මිනි සිටි එකක්. ඒකට හේතුව තමයි මේකේ තිබුණා ඔෆිස් රූම් එකක්, කැෆේ එකක්, කැරෝකේ රූම් එකක්, AC display room එකක්, සැලූන් එකක් වගේම කොරියන් ක්ලෝතින් රූම් එකක්. මේ හැම සෙටප් එකකටම ඇටච් කරලා තිබුණේ LG 10000 BTU dual cooler inverter AC එකක්. විශේෂම දේ තමයි මේ AC එක ස්පෙෂලි ඩිසයින් කරලා තියෙන්නේ ස්මෝල් ස්පේසස් වලට. ඒ කියන්නේ 12x12 වගේ ස්පේස් එකකට මේක පර්ෆෙක්ට්. AC එක පොඩි වුණාට කූලින් පවර් එක නම් නෙක්ස්ට් ලෙවල්. මොකද නෝමල් AC එකකට වඩා 40%ක් වේගෙන් අපේ ස්පේස් එක කූල් කරන්න මේකට පුළුවන්. LG ලා කියන විදියට මේකෙන් අපිට නන් ඉන්වර්ටර් AC එකකට වඩා 70%ක් ඉලෙක්ට්‍රිසිටි සේව් කරලා දෙනවා. තවත් ස්මාර්ට් ෆීචර් එකක් විදියට 6 in 1 cooling technology එක නිසා රූම් එකේ ඉන්න පිරිස අනුව කූලින් ටෙම්පරේචර් ලෙවල් එක චේන්ජ් කරගන්න පුළුවන්. එක්කෙනෙක් හරි දෙන්නෙක් හරි ඉන්නකොට ලොකු කූල් එකක් ඕන වෙන්නේ නෑනේ. ඒ වගේම වැඩි දෙනෙක් ඉන්නකොට කූල් එක ඉන්ක්‍රීස් වෙනවා. මේකේ කූලින් ඔප්ෂන් 6ක් තියෙනවා. ඒකෙන් එකක් ඔටෝ කන්වර්ටබල් ඔප්ෂන් එකක්. අනිත් එක තමයි කෝස්ටල් ඒරියාස් වල ඉන්න අයට සුපර් යූස්ෆුල් ෆීචර් එකක්. මේකේ ගෝල්ඩ් ෆින් ප්ලස් කෝටින් එකක් තියෙන නිසා අවුට්ඩෝර් යුනිට් එක කොරෝෂන් වලින් ප්‍රොටෙක්ට් වෙනවා. ඒ වගේම LG dual inverter constant speed compressor module එකට 10 years warranty එකකුත් හම්බ වෙනවා. තව ෆන් පාර්ට් එකකුත් තිබුණා. මෙතන තියෙන ස්ටෝල් 6ම කම්ප්ලීට් කරද්දි පාස්පෝට් එකකට ස්ටෑම්ප්ස් කලෙක්ට් කරන්න පුළුවන්. ඒක කම්ප්ලීට් කරාම ගිෆ්ට් එකකුත් වින් කරන්න පුළුවන් වුණා. ඇත්තටම මේක AC launch event එකකට වඩා එක්ස්පීරියන්ස් සෝන් එකක් වගේ. අපිට රසම රස කොරියන් කෑම රස බලන්නත් මෙතනින් චාන්ස් එක හම්බුණා. ඔයාලත් අනිවාර්යයෙන්ම මේ අලුත් LG AC එක අබාන් ෂෝරූම් එකකට ගිහින් try out කරලා බලන්න.